සුබ දවසක් යාළුවනේ ඔයාලා මේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අර කලින් post එකක් දැම්මා live දෙනවා කියලා. ඉතින් live දෙන්න ඉතින් නැහැ. මොකද ගොඩක් කට්ටිය කියලා තිබ්බා live දෙන්න එපා. normal දාන්න. මොකද live දෙන වෙලාවට බලන්න දෙයක් නැහැ කියලා. ඉතින් ඇත්තටම ඉතින් live දෙන වෙලාවට කවුරුත් live හිටන් හිටියේ නැත්තම් ඒක කොහොමවත් කට්ටිය පස්සේ නිකන් තමයි බලන්නේ. ඉතින් ඒ නිසා අද මම හිතාගත්තා earnings menu එක ගැන මේ විදිහට කියලා දෙන්න හරියට සිංහලෙන්. හරි. දැන් මගේ earnings menu එකේ මුලින්ම තියෙන earnings menu එකට ආපුවාම වාර සාමාන්‍ය මෙතන earnings එකට ගිහිල්ලා කෙලින්ම එන්න පුළුවන්. අපහම net income එක කියන්නේ දැනට මගේ net income එක Fiverr එකේ $700 ගණක් තියෙනවා. ඉතින් කට්ටියට motivate වෙන්න කරන්න මේ account එක මම හදලා දැන් ඇත්තටම මාස් කොරෝනා පටන් ගන්න කාලේ තමයි හැදුවේ. කොරෝනා පටන් ගන්න කාලේ තමයි හැදුවේ. කියන්නේ මාස දැන් 4ක් විතර වගේ. ඉතින් දැන් 1,31,000ක් මගේ net income එක තියෙනවා. ඒ කියන්නේ මම මුලින්ම මේකෙන් හම්බ කරපු net income එක තියෙනවා. ඒකෙන් fee යනවා මනම් කැපෙනවා. ඒ කියන්නේ ඔකේ සාමාන්‍ය fee එකක් කැපෙන්නේ නැහැ. මම හිතන්නේ මේ දෙන්න මම දැන්ට ඔක්කොම දැන්ට තියෙන දැන් මේ pending කරලා තියෙන ඒවයි ඒ සල්ලි එතකොට මෙතන පෙන්නන සල්ලි මේ pending සල්ලි දැන්ට withdraw කරලා තියෙන සල්ලි ඒ සෙට් එක එකතු කරාම $704ක් එකතු වෙනවා. හරි. මේ තියෙන්නේ withdraw 1 කියන එක. කියන්නේ මම දැනට $484ක් withdraw කරලා තියෙනවා කියන එක. ඒ වගේම මම මොකක් කරේ එකක් මම buy ඒ කියන්නේ මෙතන තියෙන switch to buy කියලා. ඔය switch to buy එකට ගිහිල්ලා මම කාගේ හරි වෙන කාගේ හරි gig එකක් buy කරොත් මම මගේ මේ සල්ලි වලින් කීයක් buy කරලා තියෙනවද වෙන කාගේ හරි gig එකක් කියලා තියෙනවා. ඒ වගේම pending clearance එක තියෙනවා $136ක්. ඒ කියන්නේ දැනට සල්ලි එකතු වෙලා තියෙන මගේ මේ මෙතන පෙන්නනවා ජූලි 10 තමයි ඒ 136ම pending clear වෙලා එන්නේ මෙතන clear කියලා වෙනවා. ඇත්තටම ඉතින් දවස් 14ක් හරියට වෙනවා. ඒ කියන්නේ සති දෙකක කාලයක් යනවා අපි order එකක් complete කරලා order එක මේවා වෙන්න සති දෙකක කාලයක් යනවා pending එක clear වෙන්න. ඉතින් මේ තියෙන්නේ මගේ තුන්වෙනි account එක. මගේ පළවෙනි ලොකු account එක මම ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා. ඉතින් පොඩි ප්‍රශ්න නිසා මම ඒක ගෙනාවේ නැත්තේ. ඉතින් නම් ගම මන ලෝගෝ එහෙම මකලා ගේන්න පුළුවන් නිසා මම ඒකත් ගේන්න. ඒක ඉතින් මෙතන $13000 ගණක් තියෙනවා. මම මුලින්ම වීඩියෝ එක දාපු වීඩියෝ එකේ ඒක ගැන මම කියලා ඇති. YouTube එකේ දැම්මා. ඉතින් මෙතන pending clear කියලා කියන්නේ දැන්ට මම කරපු orders වලින් pending clear වෙන ගාන තමයි මෙතන 134ක් පෙන්නන්නේ. ඊට පස්සේ මෙතන තියෙන available for withdrawal කියලා. ඒ කියන්නේ දැන්ට $84ක් මට available වෙලා තියෙනවා withdraw කරන්න. මෙතන ඒක පෙන්නනවා. ඉතින් මම කෙලින් මේක ගිහිල්ලා මෙතන bank transfer කරාම කෙලින්ම bank එකට transfer වෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙනවා අපිට තව withdrawal option වලට withdraw option වල තියෙනවා PayPal account, bank transfer සහ Fiverr revenue cards කියලා. ඉතින් PayPal account එකක් ගත්තාම PayPal account එක සාමාන්‍යයෙන් මේ ලංකාවට සපෝට් නැහැනේ. එක ප්‍රශ්න වෙනවා, ෆ්‍රීස් වෙනවා, account අවුල් යනවා. අනික ඒකේ තියෙන වාසිය එකම වාසිය තමයි fee එක පොඩ්ඩක් කැපෙන්නේ. ඒ පොඩි වාසියක් නිසා අපිට අපේ සල්ලි ෆ්‍රීස් කරගන්න ඕනේ නැහැ. ඇත්තටම ඉතින් අර වෙන රටක ඉන්න කෙනෙක්ගෙන් එහෙම කන්ෆර්ම් කරගත්ත PayPal account එකක් තියෙනවනම් කමන්නේ නැහැ. ඒක අවුලක් නැහැ. ඒක මොකද අනික දවස් ගාණක් යන්නෙත් නැහැ. තප්පර 5න් 10න් මේ කියන්නේ පැය භාගයෙන් වගේ ඉක්මනට direct transfer වෙනවා අපේ account එකට. ඉතින් Payoneer කියලා කියන්නේ මං ඉස්සර කාලේ ඉඳන්ම සල්ලි ගන්න Payoneer එකට මේක කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. මේ බටන් එක ඔබලා පැයක් විතර අපිට ඉඳගෙන බලන් ඉන්න විතරයි තියෙන්නේ. කෙලින්ම බැංක් එකට ට්‍රාන්ස්ෆර් වෙනවා. අපිට ආය Payoneer එකට ලොග් වෙලා ඒක හරහා ආය අපේ බැංක් එක තෝරලා එහෙම දාන්න ඕනේ නැහැ. මේ කට්ටියට එකපාර ප්‍රොසීඩර් එක අපි කරලා දුන්නාම මේ බැංක් එකට කෙලින්ම ට්‍රාන්ස්ෆර් වෙන්න ඕනේ කියලා අපි දුන්නාම ඒ කට්ටිය කෙලින්ම බැංක් එකට ට්‍රාන්ස්ෆර් කරවනවා ඔටෝම. ඒක තමයි Payoneer එකේ වැදගත්කම. ඒත් එක්කම $3ක fee එකක් කැපෙනවා. ඒ වගේම අපේ දැන් තියෙන $1 එකක අගේ තියෙන දැන් 186 කියන්නකෝ. ඉතින් අපේ $1 එකේ අගේ අපිට වැටෙන $181ක් විදිහට. ඒ 181 ඒවා වැඩි කරන්න $84න්. එතකොට අපිට හම්බෙන ගාණක් තියෙනවා. ඉතින් මෙතන $84 නෙමෙයි මේකෙන් fee එක $3ක් කැපෙන. එතකොට $81යි තමයි අපිට හම්බෙන්නේ. ඉතින් එහෙම තමයි. ඉතින් අපි ඕක bank transfer කරාම අපේ email එකට එනවා mail එකක් අපේ bank එකට transfer කරලා ඒක මම email එක එන වෙලාවට අරගෙන පෙන්නන්න. මොකද විනාඩි 10ක් විතර යනවා email එකක් සාමාන්‍යයෙන් එන්න. ඉතින් Fiverr revenue cards ගැන කතා කරනකොට Fiverr revenue cards කියන්නේ ලස්සන debit card එකක් වගේ අපි ගාව තියෙන. මම පැත්තකින් දාන්න Fiverr revenue card එකක්. ඉතින් Fiverr revenue card කියන්නේ අපේ නිකන් තියෙන debit card එක වගේ පට්ට ලස්සනයි ඒක. අපේ නම එහෙම පොඩ්ඩක් උඩට අරගෙන තියන්න පුළුවන්. ආට නිකන් සාමාන්‍ය Fiverr revenue card එක ඔබ වුවාම Fiverr revenue card එකක් ගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ අපේ ලස්සනට තියාගන්න අපේ purse එකට දාගන්න ලස්සනට අපේ Fiverr card එකක් තියෙනවා කියලා පෙන්නන්න ගෙන්න ගන්න පුළුවන්. හැබැයි කවදාවත් Fiverr revenue card එකෙන් ගනුදෙනු කරන්න යන්න එපා. මොකද මම රුපියල් 28000ක් ගන්න ගිහිල්ලා මට රුපියල් 34000ක මුදලක් පාඩු වුණා. 24000ක් කියන්නේ ඉතින් 28000ක් ගන්නකොට
24000ක් තමයි කැපිලා තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් මේක ATM එකට දැම්ම ගියමුකෝ. ATM එකට දානකොට ඒ ATM එකට දාන්නත් මේකෙන් හෙන ගාණක් ගන්නවා. ඒ වගේම එළියට ගද්දිත් ඒ කියන්නේ ATM එකේ වැඩේ අපිට ට්‍රාන්සැක්ෂන් එක ක්ලෝස් කරලා එළියට ගන්නකොටත් අපෙන් ගාණක් කැපෙනවා. ඉතින් එහෙම කර රුපියල් ගාණක් ගන්න ඕනේ නැහැ. ඩොලර් 3ක පොඩි ෆී එකක් ගෙවන්න. ඩොලර් 3 කියන්නේ රුපියල් 600ක් වගේනේ දැන්ට ලංකාවේ. ඉතින් ඒක වාගේ ඇඟෙන් පොත්තෙන් යන්නෙත් නැහැ. ඔයාලට මෙච්චර ගාණක් තියෙන නිසා ඒක ඔයාලට දැනෙන්නෙත් නැහැ. අවුලක් වෙන්නේ නැහැ. මේ වගේ එකට අරගෙන රුපියල් 1000 2000 අරගෙන ගන්න බෑ. බැලන්ස් චෙක් කරන්නත් කැපෙනවා. හැම දෙයකටම කැපෙනවා මාර විදිහට. ඉතින් මම හදිස්සියකට රුපියල් 28000ක් ගන්න ගියාම මේකයි. මේකේ තියෙන ලේසිකම මේකේ බූගම සල්ලි ටික යනවා කාඩ් එකට. ඒක තමයි ලේසිකම. ඉතින් අර මම පළවෙනිම තාට ඕක ලේසිනේ ඉක්මනට ගන්න පුළුවන් කියලා හදිස්සියේ ඕක දැම්මට පස්සේ ගිහිල්ලා බැලුවා බැලන්ස් එක බලලා සල්ලි ගන්නකොට අරගෙන ආවා. ගෙදර ඇවිල්ලා බලද්දි 34000ක් කැපිලා. ඉතින් ඒක තමයි Fiverr revenue cards එකේ තියෙන අවුල. ඒ නිසා Fiverr revenue cards ගන්න එපා. ඉතින් මෙතන තියෙන export to CSV කියලා. ඒ කියන්නේ අපිට දැන් තියෙන දැන් ඔයා හිතන්න ඔයාට මොකක් හරි කාර් එකක් වගේ මොකක් හරි බයි කරන්න යනකොට ඔයාට ඉල්ලනවා මේ මාස 3 විතර ෆිනෑන්ස් දාලා බයි කරනකොට මාස 3 විතර ආදායම ඉල්ලනවා. ඔයාට දැන් මෙච්චර කල් කරපු ට්‍රාන්සැක්ෂන් වල ආදායම පෙන්වන්න අරගයි මේකයි කියලා පෙන්නනකොට ඔයාට මේක ඕන නම් export to CSV කියලා මේ කට්ටිය වෙනම ලස්සනට හොඳ විදිහට පිළිවෙලට හදපු එකක් ඔයාට හම්බ වෙනවා. ඉතින් මේක තමයි withdraw menu එක ගැන මට අද කියන්න ඕනේ earnings menu එක ගැන. මම දැන් මෙතන බැංක් එකට මෙහෙම transfer කරපුවාම මෙතන withdraw funds කියලා පේනවා. ඉතින් කෙලින්ම transfer to bank account $84 confirm and withdraw කරපුවම $84ක් on their way කියලා වැටෙනවා. Funds should land on your account within 7 business days. ඒ කියන්නේ ඒක ඉක්මනට එනවා. ඒකේ එහෙම කිව්වට දැන් අපි reload කරලා බලුවොත් අපේ මේකේ balance එක 0යි. available for withdrawal බිඳුවයි. මෙතන මේවා ඔක්කොම invisible වෙලා තියෙන්නේ, visible නෑ. ඒ කියන්නේ අපි සල්ලි අරගෙන ඉතින් මෙතන මෙහෙම ඔබත් පේනවා minimal withdrawal amount $20යි කියලා. ඉතින් $20ක් වුණාම තමයි minimum සල්ලි ගන්න පුළුවන් අපේ bank account එකට. ඉතින් මේක නම් no needs to withdraw කියලා එන්නේ මේක එහෙම. අපිට ඕන Fiverr revenue card එකක් හදා ගන්න ඕනේ. මම තාම හදාගෙන තියෙන්නේ මගේ ලොකු account එකට විතරයි. මේකටත් හදන්න ඕනේ. Fiverr revenue card එකක් නිකන් හරි ගෙන්න ගන්න පුළුවන් ඔයාට. ඒක මම Fiverr revenue card එකක් හදන එක පෙන්නන්නම් ඉස්සරහට. අපි දැන් ගිහලා බලමු email එකට message එකක් ඇවිල්ලා තියෙනවාද කියලා. ඉතින් email එක කියන්නේ ඔයාගේ Fiverr account එක හදපු එක නෙමෙයි පේනිය එක දින එක වෙන්න ඕනේ. මට මතක විදිහට අපි බලමු. හරි ඉතින් ඔන්න දැන් මේ පේමන්ට් එක ගත්තට පස්සේ ඉතින් ඊමේල් දෙකක් එනවා. මේ තියෙන ඊමේල් දෙක. ඉතින් මේකේ තියෙන පේමන්ට් එක අපිට මේක එනවා. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆර් කරපු ගමන්ම මේ මේල් එක එනවා අපේ account එකට. කියන්නේ ඊමේල් එකට. මේක එන්නේ ට්‍රාන්ස්ෆර් කරා කියලා. ඉතින් මෙතන වැටෙනවා අපේ නම වැටෙනවා. නම වැටලා account එකට වැටෙනවා කියනවා. payment account එක $84ක් පෙන්නනවා. payment ID එක පෙන්නනවා. bank account last 4 digits ටික පෙන්නනවා. මෙතන තමයි එක USD එකට $182 ගානේ වැටෙන්නේ. බලමු දැන්ට කියන්නේ කීයද කියලා. ඩොලර් එකක් කියන්නේ 186ක්. එතකොට ඒකේ $182 ගානේ තමයි අපිට ඒ කට්ටිය $1 එකට දීලා තියෙන්නේ. ඒ වගේම ට්‍රාන්ස්ෆර් ෆී එකක් $3ක් කැපෙනවා. ඒත් එක්කම රුපියල් 14780ක් තමයි මගේ account එකට දැන්ට වැටලා තියෙන්නේ. ඉතින් මම කියන්නේ මට පුළුවන් නම් ඔයාලට බැරි දෙයක් නෑ. ඒ කියන්නේ මම දැන් මේ තුන්වෙනි account එක හදලා මෙහෙම සල්ලි ගන්නවා නම් ඔයාලටත් බැරි දෙයක් නෑ. ඉතින් කරන්න මහන්සි විතරයි වැදගත් වෙන්නේ. කැපවීම එකපාරක් කරාට පස්සේ ඔයාලට ඒක අවුලක් නෑ. දෙපාර තුන් පාර කරන්න ඒක ෂේප් වෙනවා. නැත්තම් මම මෙහෙම වෙනම කම්පියුටර් එකක් අරගෙන ඒකනොත් මෙහෙම සල්ලි හම්බ කරන්න එහෙම උවමනාවක් නෑ. ඉතින් මේ විදිහට තමයි සල්ලි ගන්න සහ withdraw menu එක ගැන මම අද කියන්න ආවේ. ඉතින් බැරි දෙයක් නැහැ. අනිවාර්යෙන් කරන්න skill එක නැත්නම් skill එක හදාගන්න YouTube එකේ ඕන තරම් videos තියෙනවා. flyers හදන්න, එතකොට Photoshop වලින් logos හදන්න. මේ හැමදේම පෙර කියලා දීලා තියෙනවා. Photoshop වලින් ඔයාලට තියෙන්නේ නිකන් ඔය TikTok බලන වෙලාවේ මොකක් හරි වෙන බොරු වැඩ කරන වෙලාවේ YouTube එකට ගිහිල්ලා tutorial එකක් ගන්න. ඔයා ආස දෙයක්, ඔයාට ආස හිතෙන දෙයක් කරන්න. දැන් සමහර කටේ drop shipping කරන එක ආස වෙන්නේ නැති වෙනවා. නැත්නම් blog post හදන එක ආස වෙන්නේ නැති වෙන්න පුළුවන්. නැත්නම් Fiverr කරන එක ආස වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට මම ආස Fiverr එකට. මට පුළුවන් AdSense කරලා blog හදාගෙන ඒවා කරන්න, drop shipping ඉගෙන ගන්නවා නම් තාම ඒක කරන්නත් පුළුවන්. ඒ වුණාට මට ආස Fiverr කරන්න. මොකද Fiverr එකට සල්ලි මම අරගෙන තියෙනවා.
මම ඒක අත්දැකීම් දන්නවා කරන්න කොහොමද කියලා දන්නවා ගිග් එක අලුතින් දාන්න කොහොමද කියලා දන්නවා ගිග් එකක් දාලා ඒකට ඕඩර්ස් ගෙන ගන්න කොහොමද කියලා දන්නවා ඒ හැමදේම මම Fiverr එකේ දන්න නිසා මට මේ Fiverr ඕන කම්පියුටරයක් අරගෙන මට තව මේක කරගෙන මම තව ටික අවුරුද්දක් විතර ගියාට පස්සේ මම තව කම්පියුටර් එකක් ගන්නවා අරගෙන ඒකනොත් මම ගිග් දානවා ඒකනොත් ගිග් දාලා මම ඒකත් හදනවා. ඉතින් මම රිස්ක් එකක් ගන්න කැමති නැහැ. එකම මැෂින් එකෙන් account දෙක තුනක් හදලා සල්ලි හම්බ වෙනවනේ. හම්බ වෙන සල්ලි වලින් පොඩි ගාණක් වියදම් කරලා පොඩි මැෂින් එකක් හදනවා. මට මේ මැෂින් එක හදන්න ගියේ ඇත්තටම රුපියල් 20000ක් වගේ පොඩි ගාණක් ගියේ. ඒ පොඩි ගාණක් දීලා ඒකට වඩා 3 ගුණයක් 4 ගුණයක් මේ තියෙන රුපියල් 20000ක් වියදම් කරලා 1,31,000ක් විතර දැන්ට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මට බැරිද මාස් මිනිස්සේ මම දෙවියන් නෙමෙයි වෙන කවුරුත් නෙමෙයි මමත් ඔයාලා වගේම මිනිස්සේ පොඩි දෙයක් දැනගත්ත මිනිස්සේ මට යාළුවෙක් කියලා දුන්නේ. මාත් පටන් ගත්තා ඔයාලට පුළුවන් මේ දේ අනිවාර්යෙන් කරන්න. බැරි දෙයක් තියෙනවා නම් අහන්න මම නෝගේ මේවට රිප්ලයි කරනවා ස්පෑම් වෙන මැසේජ් වලට රිප්ලයි කරනවා එතකොට හෙල්ප් ෆොර් රිවිව් බලනවා ස්පෑම් වෙන මැසේජ් මම ඇක්ටිව් කරනවා දාන්න. ඉතින් ගොඩක් මම දැකලා දෙන ස්පෑම් වෙන මැසේජ් වලත් කට්ටිය එක එක ග්‍රෑම් ෆ්‍රී වලයි අරම්මනම් වල දානවා. ඉතින් මම දන්නේ ඒවා සාර්ථකයිද කියලා. මම ග්‍රෑම් ෆ්‍රී එක ස්කෑම්ද කියලා හෙව්වා. මට හරියට කවුරුත් ඒක ගැන විස්තරයක් කිව්වේ නැහැ. මොකද ඒකේ තාම කවුරුත් විඩ්‍රෝ එකක් කරගත්තේ නැති නිසා. ඉතින් කවුරු හරි ලංකාවේ කෙනෙක් විඩ්‍රෝ කරගෙන ඉන්නවා නම් ග්‍රෑම් ෆ්‍රී එකෙන් මට පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න විඩ්‍රෝ කරා මෙහෙම තමයි කරන්න තියෙන්නේ කියලා. එතකොට මම ග්‍රෑම් ෆ්‍රී එක ගැන කට්ටියට කියන්නම් විස්තරේ කොහොමද කියලා. ඒත් එක්කම තව ලංකාවේ Fiverr වගේ platform දෙකක් තියෙනවා. e-gig2go එකයි තව e-drax කියලා මොකක්ද එකක්. ඒ දෙක ලංකාවේ මිනිස්සු දෙන්නේ හදපු දෙක. ඒ දෙක ගැනත් කියන්නම්. ඒත් එක්කම කියන්න ඕනේ මහසෝන අලුත් ගේම් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් ගන්න පුළුවන් කට්ටියට ඒකත් හදලා තියෙන්නේ ලංකාවේ කොල්ලෝ ටිකම තමයි RAM games ලා. ඉතින් RAM games වගේ අර extraction valley game එක හදපු කට්ටිය තමයි. ඒත් එක්කම ඒකට ලසන්තයත් දායක වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් ඒ කට්ටියට හැකියාව දෙනවා. ඒ කට්ටියට කොල්ලෝ ටිකක් ඉන්නවා හොඳ. ඒ කට්ටිය ගේම්ස් හද විකුණනවා. ඉතින් ඔය වගේ දේවල් තියෙනවා. ඔයාලට පුළුවන් ඇප්ලිකේෂන් හදන්න පොඩි ඇප්ලිකේෂන් විස්තර ඒ කියන්නේ මිනිස්සුන්ට වැදගත් වෙයි කියලා හිතන ඇප්ලිකේෂන් හදන්න පුළුවන්. ඒවා හදලා මේ දාන්න පුළුවන් Play Store එකට. එහෙම නැත්නම් iOS එකේ මොකක් හරි මේ App Store එකට දාන්න පුළුවන්. ඒ වගේ සල්ලි හදන්න පුළුවන්. ඒවට ඇප්ලිකේෂන් වලට ad mob දාගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ads දාගන්න පුළුවන්. ඉතින් හැම මාර්ගයක්ම තියෙනවා සල්ලි හම්බ කරන්න. හොඳ පාත් එකක් කියලා දෙන්න කෙනෙක් විතරයි ඕනේ. ඉතින් මම හිතනවා මම ඔයාලට පාත් එකක් කියලා දෙනවා කියලා. ඒකෙන් වැඩ ගන්න අයත් ඉන්නවා. දැනුත් මම කමෙන්ට් එකකට රිප්ලයි කරා. ඕඩර් තුන්වෙනි ඕඩර් එකක් ආවා කිව්වා. ඉතින් ඒක තමයි මම කියන්නේ. වැඩක් ගන්න. ඒ දවස්වල අපිට ඉස්කෝලේ අපේ අම්මා තාත්තලා අපිට හැම වෙලේම කිව්වා පාඩම් කරපන් විතරයි. ඒ වුණාට මම දැන් දන්නවනේ වෙන දේ. ඒ නිසා මම මගේ කවදා හරි ළමයි මට හම්බුනොත් මම ඒ ළමයට කියලා දෙන්නේ පාඩම් කරන්න නෙමෙයි. පාඩම් කරන එකක් තියෙන්න ඕනේ. දැන් තියෙන්න බෑ ළමයට. ඒත් එක්කම කෙලින්ම IT පැත්ත පොඩ්ඩක් බලන්න. software engineering අනම්මන නෙමෙයි පොඩි දේවල් කරන්න තමයි බලන්න. මොකද මාත් පොඩි දේවල් කරන්නේ මම කෝස් කරේ නැහැ. මහ ලොකු කෝස් කරේ නැහැ. මගේ හැමෝම අහුවා. මම මොකුත් කෝස් කරලා නැහැ. ඇත්තටම මම කම්පියුටර් එකක් ගලවලා විනාඩි 5න් හදන්න උනත් මට පුළුවන්. ඒව හදන්න හැකියාව ඉතින් මගේ අයිලා දෙන්න තමයි ඉතින් කෝස් කරා. ඒක දෙන්න කරපු දේවල් මම බලන් හිටියා. ඉතින් ඒ හැකියාවත් එක්ක තමයි ඉදිරියට යන්නේ දිගටම. මං කියන්නේ මට පුළුවන් නම් ඔයාලට බැරි දෙයක් නැහැ. ඔයාලත් අනිවාර්යෙන් කරන්න. ඉතින් මේ වීඩියෝ එක දැන් මේ ෂෝ ඔෆ් එකකට නෙමෙයි කට්ටියගේ මොටිවේෂන් එක වැඩි කරන්න මාත් එක්ක දැන් ගොඩක් කට්ටිය ඉන්නවා හිත හොඳින්. ඒ කට්ටිය හැමෝම ඉල්ලලා තිබ්බ නිසා ඒත් එක්කම හැමෝටම පේන්නත් හැමෝගේ මොටිවේෂන් එක වැඩි කරන්න තමයි මේ වීඩියෝ එක මම ගේන්නේ හිතුවේ. ඉතින් හැමදාම තරම් දිලා ඉන්න මාත් එක්ක සුපිරි වීඩියෝ ඉස්සරහට මම තව ගන්න යනවා මේ IDL